මේ බෙල්ලන්විල පන්සලෙන් කතා කරන්නේ. හෙලෝ. ඔයාට කතා කරන්නේ? මේ කතා කරන්නේ ඔයාට. මං කවුද කියන්නකෝ? ඉතින් ඔයා කවුද කියලා අපි දන්නේ නෑ. ඔයා කවුද කියන්නේ අපි දන්නවා. නමුත් ඉතින් ඔයා දන්නේ නෑනේ ඔයා කවුද කියන්නේ. මං දන්නේ නැති මං ඔයා කවුද කියලා දන්නේ නැති හින්දා කතා කරන්නේ. එහෙම කතා කරන්නේ නෑ කවුද කියලා දන්නේ නැතුව. ඉතින් කවුරුවක් කතා කරන්න දෙයක් නෑ. මේක හදිසි ප්‍රශ්නයක් නිසා තමයි අපි මේ කතා කරේ. මේ බෙල්ලන්විල පන්සලේ හාමුදුරුවන්ගේ ලොකු ඇතා අපි අරන් ආවා මේ ඔයාලා ගෙවල් පැත්තේ පන්සලට මේ පෙරහැරකට. ඒ එන අතරමාගේදී අලියා කුලප් වෙලා පැන්න ඔයගොල්ලන් ගෙවල් පැත්තට. පොඩ්ඩක් බලන්න මේ දැන් ඔයා ගේ පිටිපස්සේ මේ පොඩ්ඩක් බලන්න ගිහිල්ලා මේ ඉන්නවත් දන්නේ නෑ ඔයගොල්ලන්ට කරදරයක් වෙයි කියලා හිතලා තමයි අපි මේ දැනුම් දීමක් කරන්න කතා කරේ. ආ ඇත්තද? ඔව් ඔව්. අලියා දැකලා තියෙනව නේ මීට ඉස්සෙල්ලා? අලියා දැකලා නෑ. දැකලා නැද්ද? කකුල් හතරක් තියෙනවා හොඬවැලක් වගේ එකක් තියෙනවා. ඒක කළුම කළුයි ලොකුම ලොකුයි. ඔව් ඔව් කළුම කළුයි ලොකුම ලොකුයි පොඩ්ඩක් බලන්න ලොකුවට පේන ඈ. මොකද හෙක් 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 ගාන්නේ කොරවක් එක් වගේ. හෙක් හෙක් ගාන හම්බෙන්නේ අඬන්න වෙන්නේ ඌ ඇවිල්ලා ඉවරලා පහර දුන්නොත් එහෙම. කකුල් හතර උඩ වෙන්නේ. මොකද? හික් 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 ගානවා ආයි පාර මේක මල මගුලක් යකෝ මේ මොකක් හරි කියන්න ගත්තාම හික් හික් ගාලා හරියන්නේ නෑ. මේක සීරියස් ප්‍රශ්නයක් ඒකයි මේ කියන්නේ. ආ ඉතින් අලියා හොයා කියන්න. අලියා මේ වැඩක් නෑ. ඉන්නවා නම් අපිට කෝල් එකක් දීලා කියන්න මේ අලියා ඉන්නවා මෙතන ඉන්නවා අතන ඉන්නවා කියලා පොඩ්ඩක් හොයලා ගමේ මිනිස්සුන්ගෙන් අහලා ගමේ මිනිස්සුන්ට කියන්න මේම අලියා පැනලායි කියලා. ආ කියන්න. කියලා ඉවරලා ඒගොල්ලන්ට විස්තරේ කියන්න කකුල් හතරක් තියෙන කළුයි කියන්නේ ලොකුයි කියන්නේ. හොඳ වැඩක් තියෙනවා කියන්නේ. ආ කියලා ඉවරලා මේ ගම දැනුවත් කරලා මේ අපිට කෝල් එකක් දෙන්න ඊට පස්සේ අපි එන්නම් දංගල් එහෙම අරගෙන ලොරියත් අරගෙන අල්ලගෙන යන්න. අල්ලගෙන යන්න. ආ ආ. අල්ලගෙන ගියාට කමක් නෑ නේද? කමක් නෑ කමක් නෑ අල්ලගෙන යන්න. අල්ලගෙන යන්න දෙයිද දන්නේ නෑ නේ. ගානවා ආයි පාර ඔන්න ඕක තමයි එපා වෙන ඔන්න ඔය හිනාවට. ඇක් ඇක් ගානවා කොරවක් එක්ක. මල පයින්නවා අලියා ළඟ ඉඳලා දෙන්නේ ඔය හොම්බ රිවර්ස් වෙන්න දෙක. අලියා ගැහුවට එහා වෙන්න ගහනවා දැන් ඔය හිනා නම් වෙන්නේ කොයි විදිහට ඇක් ඇක් ගානවා. මේ කවුද කියලා කතා කරන්නේ? ඔන්න ඉතින් ආයිත් අහනවා කවුද කියලා. පන්සලේ ලොකු හාමුදුරුවන්ගේ ළඟම ඥාතියෙක් කතා කරන්නේ. හෙලෝ. ඇයි ඇයි? බෙල්ලන්විල පන්සලේ ලොකු හාමුදුරුවෝ අඳුරනවද? අර තට්ටේ තියෙන ලොකු හාමුදුරුවෝ තට්ටේ තියෙන අර සිවුර අඳින්නේ යන්නේ. සිවුර අඳින්නේ තට්ටේ තියෙන ඒ හාමුදුරුවන්ගේ ළඟම ඥාතියෙක් එයාගේ පන්සලේ ලොකු හාමුදුරුවන් අලියා බලාගන්නේ මම අලි ඩ්‍රයිවර් මම. මං තමයි අලි ඩ්‍රයිවර් ඒකේ. ඉතින් අලියා පැනලා ගියා දැන් ලොකු හාමුදුරුවන්ට කියන්නත් බෑ. කිව්වොත් එන අප්සෙට් එකනේ. කොහොම හරි අලියා හොයලා දෙන්නත් ඕනේ. දැන් මාර ප්‍රශ්නයක මං මේ ඉන්නේ. හෙලෝ. හෙලෝ. අම්මට සිරි මේ කවුද මේ ලොකු හාමුදුරුවෝ අලියාද කතා කරන්නේ? කවුද? ඔය අලියාද කතා කරන්නේ? ලොකු හාමුදුරුවන්ද? නෑ මේ අපේ පන්සලේ ලොකු හාමුදුරුවන් මේ ඇතාද කතා කරන්නේ ඔය? ඈ? කවුද ලොකු හාමුදුරුවන්ගේ? ඇතාද කතා කරන්නේ? මේ අලියාද? අලියාට කතා කරන්න පුළුවන් ඒක තමයි දන්නවද? අනේ ඒ අලියාට කතා කරන්න පුළුවන්. 아무데 ලොකු හාමුදුරුවන්ගේ මේ වෙනම හරි කතා කරන්න ගිහිල්ලා හාමුදුරුවොත් එක්ක. අනේ එහෙම කියන්න එපා ඔන්න ඕකනේ ඉතින් මොකක් හරි ෆෝන් දීලා කුණුහරුප කතා කරන්නේ. කොහෙද ඔය කුණුහරුප කිව්වේ නෑනේ මං වැදගත් දෙයක් නේ කිව්වේ මං කිව්වේ මේ අලිය නැති වෙලා අලිය හොයාගන්න ඕනේ අලිය හොයාගන්න ඕනේ අද 12 වෙනි ඉස්සෙල්ලා අලිය හොයාගන්න නැත්නම් මට ලොකු හාමුදුරුවෝ හොඳටම බයිනවා. තමුසේ මේ විකාර කතා කරන්නේ මොන මගුලක්ද ඔය මේ අලිය හොයාගන්න කියන්නේ මං මේ ඔළුව ගිහින් කරගෙන ඉන්න තමුසේ මේ මගුලක් කතා කරන්නේ. මොන හෙද්දක්ද ඔය මේ අනේ මේ විකාර කතා කරනකොට ඔන්න අලිය හොයන්න නැත්නම් බන්න ඕනේ ඒ පිටිපස්සේ ඔය හරි ඉන්නවා ඉතින් අලිය ඉන්නවා කියලා බලන්න. අනේ මේ විකාර කතා කරන්න එපා අලිය මොන මගුලක්ද ඔය මේ මල කරදරේ ඉන්න දෙන්නේ නෑ යකෝ ගෙදරක ඉන්න දෙන්නේ නෑ නේ හත් කොහේ යන නිවාඩු දාන්නේ මුන් ඉන්න දෙන්නේ නෑ යකෝ මල්ල කරදරයක් යකෝ මේක.